ඊට්‍රක්ෂ එකට අද අපේ යාළුවෝ ඔක්කොම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරමු මොකක්ද මේ entrepreneurship එක කියන්නේ කියලා. ඉතින් entrepreneurship එක කියලා කියන්නේ ඒක සිංහල වචනේ අපි ගත්තොත් ව්‍යවසායකත්වය කියලා අපිට සරලව හඳුන්වන්න පුළුවන්. මම කියන්නම් entrepreneur කෙනෙක් සහ ව්‍යාපාරිකයෙක් අතර තියෙන ප්‍රධාන වෙනස්කම් මොනවද කියලා. ඉතින් එතකොට ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් කවුද entrepreneur කෙනෙක් කියන්නේ, ඒ වගේම කවුද ව්‍යාපාරිකයෙක් කියන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ ඕන තරම් දැකලා ඇති ව්‍යාපාරිකයෝ මොකක් හරි බඩුවක් අරගෙන ඒ බඩුව පුංචි ලාභයක් තියාගෙන විකුණනවා. උදාහරණයක් වශයෙන් ඔයා දන්න කම්පැනි එකකින් දොඩම් විකුණනවා. කවුරු හරි ව්‍යාපාරිකයෙක් දොඩම් ගෙඩියක් රුපියල් 10කට මිලදී අරගෙන රුපියල් 2ක ලාභයක් තියාගෙන රුපියල් 12ට එයාගේ ෂොප් එකේ එහෙම නැත්නම් එයාගේ ස්ටෝර් එකේ තියාගෙන ඉඳලා රුපියල් 12කට අපිට විකුණනවා. ඕක තමයි බිස්නස්මන් කෙනෙක්ගේ, ඒ කියන්නේ ව්‍යාපාරිකයෙක්ව අපිට බොහොම ලේසියෙන් හඳුන්වන්න පුළුවන් විදිය. හැබැයි entrepreneur කෙනෙක් මේ විදියට නෙමෙයි හිතන්නේ. entrepreneur කෙනෙක් හිතනවා මේ දොඩක් ගෙඩිය මිනිස්සු ගෙනියන්නේ මොකටද? මේ දොඩක් ගෙඩිය මිනිස්සු ගෙදර ගෙනිහිල්ලා කන එකද කරන්නේ? එහෙම නැත්නම් ජූස් එකක් හදලාද බොන්නේ? මේ විදියට ඒගොල්ලෝ හිතනවා. ඒගොල්ලෝ ඊට පස්සේ නිගමනයකට එනවා. දොඩක් වැඩිපුරම ගන්න මිනිස්සුන්ගෙන් 100ට මෙච්චරක් දොඩම් ජූස් හදාගෙන බොන්න තමයි දොඩම් අරගෙන යන්නේ. ඉතින් මම කරනවා දොඩම් ජූස් එකක් හදන එක. ඉතින් මම මේ විදිහට ජූස් එකක් හදලා මම මේක රුපියල් 100කට විකුණනවා. ඉතින් මේක ඇත්තටම පරණ මෙතඩ් එකක්. ඒ කියන්නේ මට දෙන්න පුළුවන් හොඳම එක්සැම්පල් එක මම දුන්නේ. දැන් මේ දේ කළා කියලා entrepreneur කෙනෙක් වෙන්නේ නැහැ. මොකද already මේ solution එක කවුරු හරි entrepreneur කෙනෙක් දීලා තියෙන නිසා. ඉතින් එතකොට ඔයා try කරන්න ඕන අලුත් problem එකකට solution එකක් ගේන්න. ඒ problem එක solve කරන්න ඔයා try කරන්න ඕන. ඒ කියන්නේ මේ සමාජයේ තියෙන ප්‍රශ්නයකට විසඳුමක් අරගෙන ඔයා app එකක් එහෙම නැත්නම් මොකක් හරි අන්තර්ජාල සම්බන්ධ දෙයක් වෙන්න අවශ්‍ය නැහැ. සමහර විට ඔයාට මේ දවස්වල පෙට්‍රල් ප්‍රශ්න හින්දා ඉලෙක්ට්‍රික් කාර් එකක් එහෙම නැත්නම් සෝලර් පවර් වලින් වැඩ කරන කාර් එකක් වගේ හැදුවොත් ඒක ව්‍යවසායකත්වයක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. already තියෙන දෙයක්ම අරගෙන නැතුව ඉලෙක්ට්‍රික් කාර් කියන එක ලෝක ඇතුලේ තියෙන හින්දා ටිකක් වෙනස් කරලා entrepreneur කෙනෙක් විදියට හිතලා වැඩේ කරන්න පුළුවන් නම් අන්න එතන ඔයාට entrepreneur කෙනෙක් වෙන්න පුළුවන්. ලංකාවේ ගොඩක් කට්ටිය හිතාගෙන ඉන්නවා Fiverr එකේ වැඩ කරලා එහෙම නැත්නම් YouTube එකට channel එකක් හදලා දාලා එහෙම නැත්නම් trading වගේ දේවල් කරලා ඒගොල්ලෝ entrepreneursලා කියලා. ඒක ඇත්තටම වැරදි මතයක්. ගොඩක් කට්ටිය entrepreneurship එක සහ business කියන field දෙක පටලවාගෙන ඉන්නේ. ඉතින් entrepreneur කෙනෙක් වෙන්න නම් අනිවාර්යයෙන්ම ඔයාගේ තියෙන මේ සමාජයේ තියෙන ප්‍රශ්නකට ඔයා පිළිතුරක් එක්ක ප්‍රොඩක්ට් එකක් එළියට දාන්නම ඕන. ඉතින් මම හිතනවා දැන්ට ජෙනරල් අයිඩියා එකක් එන්න නැති entrepreneurship එක ගැන කියලා. ඉතින් entrepreneurship එක ගැන ඔයාට වෙන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලේ comment section එක තියෙනවා. අපේ entrepreneursලා ඉන්නවා මේ videos බලන. ඉතින් ඒගොල්ලෝ ඔයාට reply කරලා මම reply කරන්නම්. ඉතින් ඕක තමයි entrepreneurship එක ගැන සරලව කතා කරන්න තියෙන්නේ. ඉතාමත් කෙටි වීඩියෝ එකක්. අපි ඉස්සරහට කතා කරමු අලුත් අදහස් ඒ වගේම ඔයාට entrepreneur කෙනෙක් වෙන්න පුළුවන් ideas කීපයකුත් අපි ඉස්සරහට වීඩියෝ වලින් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් අදට e-track show එකත් එක්ක එකතු වුණාට ඔයගොල්ලෝට ගොඩක් ස්තුතියි. ඊළඟ වීඩියෝ එකේ ඉක්මනටම හම්බ වෙමු.